Halo guys, ini Ibon kalau beli karena kalian game YouTube channel yang kena tawat United SMP ke episode ke kedua ini. Api kaling episode ke di api kian demi kaling episode ke di api patang ngarang me bahadagi na hadagi na apa kita demi hamu dia mesti nongol kaling episode balu nanti kan ya. Nanti hari apa mulai mah mereka patang ngomen nama yang dia hari tapi alat ikam yang bakar lah api yang patang ngomen ini ada mang itu ada me velawe kene hari itu. Jadi mevelai ken nanti hingga mata hitu na produk ya ada prank kagak set kerela hitiot hondai kiel. Hari itu muka deh mata patte amar waktu ini utam kag hari karena kan hari itu sarlo lagi buat ane kan. Hari itu jadi api guys api serius mood dekat bahu itu me mandi kan restore lainnya kini oke gimana kebat mata mah hari itu hingga api kebat me restore mood dekat hari. Tapi masih mata utam kag hari prank kagak kan. Malah kita nol trap chest tekai TNT ekai saha restaurant tiyak ganna one. Ithin ogolu dann naththam trap chest em mokadda wenne kiyala apita haddu heki me hari survival guide series ekak bannuka eke di man restaurant gena karaddi man oy hama deyak ganama kiyala dena eke inda survival guide ekak kan man meke di kiyala denne mokada mama survival guide ekak karana nisa man meke di kiyala denne ewage inda adu ganna wenna sap wenawa ada cam ekak ne man walanta kalin episode deyak kiyuwa cam ekak danna nathi hetuwa kiyuwa මේ වැස්සමලව දෙයක් හරිද කැම් එක දාන්න නැති හේතුව මම පැය 5 6කද රෙකෝඩ් කරලා තමයි එපිසෝඩ් එක හදන්නේ. එතකොට මගේ ටී-ෂර්ට් එක සට සට ගාලා වෙනස් වෙනවා. මේ තියෙන එක නෙමෙයි මේ තියෙන්නේ. හරිද? ඒ කියන්නේ දැන් අද පැය දෙකක් රෙකෝඩ් කරලා තායි හෙට පැය දෙකක් රෙකෝඩ් කරනවා. ওই ටික එකතු කරලා තමයි ඔයගන්ට එපිසෝඩ් එකක් දෙන්නේ. හරිද? දැන් මෙහෙමයි සීන් එක වෙන්නේ. හරිද? අපි මෙයාගේ කිසි දෙයකට හානියක් වෙන්නේ නැතුව මේ ප්‍රෑන්ක් එක සෙටප් කරන්න ඕනේ. මොකද මොකක් හරි හානියක් වුණොත් මම්ම තමයි මෙයාට ආයේ මේව අරන් දෙන්න ඕනේ. Pada mangkaling ke dikiu wani self discipline nek ka magem ma kari warad dakunam mamma dama ya tega randen one hari de e kanisa mammen na mei widi heta towach tia gahan na dar rebe e kene nen napi nida gamune e dora mei basot tiba rebe ini apa nida gamu go hari de tem hemai bene මම නම් දැන් ක්ලියර් කරලා උත්තරනේ ආම රෙස්ටෝරන්ට් ගෙනල්ලා අපි අපි කෙන් කෙන් රෙස්ටෝරන්ට් එකක් ගමු එක එකයි ඕනේ රෙස්ටෝරන්ට් එකක් කො එකයි ඕනේ රෙස්ටෝරන්ට් එකයි ඕනේ අපි කෙන් කෙන් ගමු රෙස්ටෝරන්ට් එක එකයිනේ ඉච්චර දෙයක් නෙමෙයි ඔය ගාරේ රෙස්ටෝරන්ට් එකයිනේ අපිට ඒකයි දෙන්න පුළුවන් හරිද ඉතින් දැන් මෙන්න මේකයි සීන් එක වෙන්නේ හරිද මෙන්න මෙතන ට්‍රැප් චෙස්ට් එක තියෙනවා අපි ඊට පස්සේ ඔන්න උත්තරින් දාන යටට රෙස්ටෝරන්ට් එකක් මෙතනින් TNT එකක් තියෙනවා එතකොට मैंने मैं ट्रैप चेस्ट को ओपन नहीं दिया गलत पेन हुआ और ट्रैप चेस्ट है यानी वहाँ मैं यहाँ टेटा मैं मुकद्द रेस्टोरेंट इगने आउटपुट टा के ना तो आप में तो टीएनटी का प्लेस करो तो मैं रेस्टोरेंट ने टीएनटी का इग्नाइट है ना इगने पातू है ना आर दिन आप ही मेरे नियंग यहाँ टर टैग का किधर डाल थी हूँ मैं एक्सेलरेटर लेके नहीं मटीन है एक दा अन्य बेहर दे ओके आई पुपुरना नहीं उन्होंने ट्रैप चेस्ट है ना पुपुरा नहीं दो है जब बाद मुको मैं आप यार टैग Aku ugem mata ya kak karang utama dana sirip tapi ini mana mode ya. Rapi udah tayak kak gue dulu potato di kat dalam tiem mu. Ini di kayak hambe di kian lama tercuar nih. Hari deh. Mee tapi tayak kak gue dulu nham potato di kat dalam tiem mu potato di kai bon di kai. Dan ham yang kisi deh. Something nih dalam tiem hari deh. Baked potato di kau udah mu kok. Dan ham deh mam metna metning TNT ya kak. Mu mulai kalpana kala mereka harai deh. चेस्ट को बटेर मुंह हार रही थी कौन है अब बल्ब को टें केंटा मुले थी ना दिया लोकड़ मालिम बल्ब को अरे इतनी अन्ना विधि चेस्ट आप में करना चेस्ट आप में करना मैं मुकुट में किया नहीं हार रही थी मैं मुकुट में नोकिया मिन्न में कर शेप पे के वाहन मैं अन्ना वाहन मामा याना देंगे वो कालोग लोग Pede ya, balum muka ini nih. Lalu tadi ngobrol nanti, ekor balan nang kenge episode dekat sama yang lainnya. Nah, tentang ngobrol nanti ekor balan ini, kan mama ikan mama nanti bila kayak online nahu tiap play karena ini, memang kenta kiuwa nih kan ini. Mama dekat sama nih kiri, memang kenta kiuwa mang me part prank ya karena. Nah, radio lain nih kalau kita ya deng, hamad ya kan mas saking ini, mama memang ya ke basic orang memang kayak kuna deng mas saking ini. Hari itu ekor putih awas ya tiara namu tar. Kan ya ready pita nih ini, mama ada kamera apa nih? Kita bi, mak kami tahu kamera itu yang tanah balon. Ya ready pita nih, tapi balon kita mukanya ini kalau tinggal kalian teka
රිසල්ට් එක බලන්න ඔයගලන්ට කෙන්ගේ channel එකට යන්න වෙනවා මොකද මම නැති වෙලා කෑවිල්ල ඔක මේව කරේ ඒතකොට ඔක පුපුරයි මම ඒක පොඩ්ඩක් එහයින් හදන්න හේතුව එයාගේ මේ එයා මෙතන මේ බේස් එක ඔය පට්ට ගේමක් දීලා ඔය ඩර්ට් දාලා හැදුවේ හරිද ඕකට මම ඩර්ට් දුන්න ස්ටැක් පහක් විතර පහක් ද හතරද මෙන්න මෙතන පුරවන්න මේ මං එයාට දුන්න ඩර්ට් ස්ටැක් පහක් විතර මේ ඔක්කොම පුරවන්න දැන් මේ මෙයා ලස්සනට හදලා තියෙන තියන්නේ වල හානියක් වෙන්නේ නැති වෙන්නේ මම ඒක අතනින් කළේ ඒතකොට එයා ගිහිල්ලා බලන්න නැතයි මොකද්ද ඒ කියලා හරිද ටිකක් බලමු මේ කෙන්ටමලේ තිබිලා යටට හාරන් ගියොත් එයාට ඒක අහුවේ නැත්තම් අප බලමු මොකද්ද වෙන්නේ කියලා ඉතින් එයාත් ඔය වගේම එයාත් මට ප්‍රැන්ක් එකක් කරයි අප බලමු මේ මොකද්ද වෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා යාතේ ඩයමන්ඩ් තියාගෙන ඔක මෙව ගන්න එපා කියලා හුණු මම එයාට ඩයමන්ඩ් ආපහු දෙන්න ඕනි අන්න ඒකයි කේස් එක නේද හරිද ඉතින් අද එපිසෝඩ් එක මුලින්ම අපි මෙන්න මේ පොටටෝ ටිකක් පොඩ්ඩක් මේ ස්මෙල්ට් වෙන්න දාමු මොකද මට පොටටෝ ඕන වෙනවා අපි එතකම් මේ මේ වටේ තියාගමු හරිද ඉතින් අද එපිසෝඩ් එක මම කරන්න හිතුවේ අපේ බේස් එක හදන්න හරිද අපිට බේස් එකක් තියෙනවා දැන් මෙන්න මේක කියන්නේ මේ අපි එතන යට බේස් එක තියෙන ලොක මට හදන්න ඕන නමුත් මේ යට ඔක්කොම තියෙන්නේ යට මොකක්ද තියෙන්නේ යට ඔක්කොම ටික තියෙන්නේ ගයිස් වතුර හරිද ඒකින්ද අපිට ඉස්සෙල්ල වතුර ටික මෙන්න මේ වතුර ටික අයින් කරලා ඉන්න වෙනවා මේ ABS මෙතනින් කරෙන්න මේ මේකර් ලින්ක් නද උනේ හරි මල් ළඟ තව ඩර්ට් තිබ්බ නැහැ ඒකින්ද මම ඉතුරු ටික කබල් ස්ටෝන් වලින් පෙරුවා අපි දැන් මෙතන මේ යටට හාරන් ගිහලා බලමු ඒ කියන්නේ මට මේ ලෙවල් එකටම එන්න ඕනේ ඔක ඔය ලෙවල් එකටම එන්න ඕනේ මේ විදිහට හරිද හරි ගයිස් මගේ පික්එක්ස් එකක් ගන්න ඊට පස්සේ මම මෙතනට පික්එක්ස් එක හදාන ඒ කියන්නේ පික්එක්ස් පික්එක්ස් එක කලින් හදන්න අයන් එකක් එහෙම එද්දි බලද්දි දැක්කේ මට මේ අයන් නැහැ කියලා දැන් මම බැලුවා මේ මගේ මෙන්න මේකට තාන්න තව කෝල් තියනවාද කියලා එහෙම බැලුවාම මම දැක්කේ මට කෝල් නැහැ කියලා නයිස් මම මේක ස්මෙල්ට් වෙන දාන්නම් මේ සෑම්ප්ලින් ටිකක් සෑම්ප්ලින් නම් හැබැයි පට්ටතෝගයක් ඕනේ මේ යෝග ස්මෙල්ට් වෙන සෑම්ප්ලින් නම් පට්ටතෝගයක් ඕනේ හරි ඔබලුක මම මෙතන හාරන්න මේ ඩයමන්ඩ් පික් එක්ස් එකෙන් මේ ඊට පස්සේ අපි යන් අද අයන් හොයා ගන්නත් ඕනේ කියන්නේ අද කේව් වලට යන්නත් ඕනේ හරි දැන් ඔන්න හොමයි මගේ මේක එන්නේ ඊට පස්සේ මගේ එන්ට්‍රන්ස් එක දාන්න හිතන් ඉන්නේ මම මේ පැත්තෙන් හරිද ඒ කියන්නේ මෙහෙම දෙකේ දෙකේ එකක් උඩට යන්න ඕනේ. ඔන්න හොනාමගේ බේස් එකට එන්ට්‍රන්ස් එක තියෙන්නේ. අතනින් අපි ස්ටැක් එකස් දාලා හදමු. හරිද? ඊපස් මම මෙතන ටෝච් ටිකක් ගහන්නම්. හරිද? දැන් ඊළඟ සීන් එක වෙන්නේ. මොකක්ද දන්නවද? මට මේ අයන් නැහැ. දැන් යන්න ඕනේ අයන් හොයාගෙන. එහෙනම් කොම්ල අපි ගියා කියලා මම යනවා දැන්. අයන් සහ අනිත්‍යවල් හොයාගෙන මම රිසෝසස් හොයාගෙන ඔක්කොම මට ඕනේවල් මම ආයෙ ඔගොල්ලෝ ගාවට එනවා හරිද එත්කන් මම ඔෆ් ද කැමරා එක්කෝ සමහරක් කරාට නැත්තම් මේ මොකද්ද එකට කියන්නේ මොන්ටේජ් එකක් විදිහට හදන්නත් පුළුවන් මම බලන්න මැරෙන්නේ නැතුව පණ පිටින් එන්නයි මගේ අදහස හරිද මේකේ තිබ්බ වීඩ් මුකුත් නැහැ මම වීඩ් ටිකක් අරගෙන මේ මේගොල්ලන්ට බ්‍රීඩ් කරලාම යන්න 1 eternity later හරි ගයිස් ඉතින් අපේ කෙන්ගේ ට්‍රැප් එක වැඩ කරලා ඒක කෙන්ගේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් අයෝගලන්ට ඒක ඌ මැරිලා නැහැ ඌට මොලේ පොඩ්ඩක් තියෙනවානේ මම ඒ කුට්ට chance එකක් දුන්නා instant kill එකක් නෙවෙයි නේද අපේ මෝඩකෙන් මගේ මේකට වතුර දාලා අඩෝ ලැග් වෙනවා බා මෝඩකෙන් නයි මේකට වතුර දැම්මේ හවුද අයි මේ මගේ මේක බේස් එකට වතුර දැම්මේ ඔක ලිඳක් නේද හරි ගයිස් ඉතින් ඔයගොල්ලෝ දැන් කන්ෆියුස් උංගබුංග වෙලා ඇති මම මෙතන ගොඩක් දේවල් කරලා තියෙනවා මම නෙදා එකටත් ගියා ඉතින් මම මෙතන ගොඩක් දේවල් හදලා තියෙනවා මම එන්චාන්ට් උත් කරා එන්චාන්ට් නම් බේසික් ඒවා තියෙන්නේ ප්‍රොටෙක්ෂන් 2 මෙතන ප්‍රොටෙක්ෂන් 3 තෝන්ස් 1 ප්‍රොටෙක්ෂන් 3 අන්බ්‍රේකින් මේක නම් පොඩ්ඩ හොඳ එකක් ආවා මේකත් ඒ වගේ එකක් මේකත් අන්බ්‍රේකින් 2 තියෙනවා මේ දෙක නම් හොඳ මේ දෙක මම ලෙවල් 30 වලින් එන්චාන්ට් කරේ අනිත් දෙක නම් ලෙවල් 14 ඉඳන් එන්චාන්ට් කරේ ඒ වගේ මම එන්චාන්ට් කරා ඊට පස්සේ ආය ගත්තොත් අපි මොනවද කරේ මම ඔෆ් ද කැමරා නේද පෝටල් එක හැදුවා මෙන්න මෙතන ලාවා ෆාම් එක හැදුවා මේ ලාවා ෆාම් එක හැදුවේ මේ අපිට කෝල් පොඩි හිඟයක් තියෙනවා මේක අයන් සහ කෝල් පොඩ්ඩක් අඩුයි මේ මේ සර්ව එකේ මම දන්නේ නැහැයි කියලා හොයාගන්න පට්ටම ගේමක් දෙන්න ඕනේ හරිද මේ ඉතින් අන්න ඒකත් එක්ක මේ
අපි ලාව ෆාම් එක හදුවා ස්මෙල්ටින් වලට මල්ලකට මේ ක්වොලිටියක් තියෙනවා ඒ ටිකක් පරිස්සම් කරලා තියාගන්න ඕනේ ඒ වගේම තමයි දැන් මම යන්න හදන්නේ මොකද්ද අපේ කෙන්ට පොඩි බඩු වගේ විකුණන්න පුළුවන්ද බලන්න මට මොනවා හරි හම්බ කරගන්න බලමු ඒක හරියයිද කියලා ගම් පවුඩර් ටිකකුත් තියෙනවා මම ඒ ටිකක් අරන් යන්න උට ඕනේ වෙයි කියලා හිතන එන්ඩ පෙල් එකකුත් තියෙනවා අමේ ඔත් අරයියා ඒ ටික තමයි විකුණන්න දාන්න හිතන් ඉන්න බලමු මේ ගණීද මොකක් වෙයිද කියලා ඉතින් මම දැන් ආයෙත් Discord එකේ voice on කරනවා එතකොට ඔයගලන්ට උගේ කටහඬ ගන්නට හකට හැකි කට්ටියගම මොකද අපි voice mod දැම්මේ නෑ voice mod එක දාලා ඕනනම් කරන්න තියෙනවා මම voice mod එක දාන්න කියන මේ නැත්ත voice mod එක දාලා එක ගන්නට කරන් තිබ්බ මම voice mod දැම්මේ නෑ අබලම ඉස්සරහට ඕනනම් මම voice mod එක දානවා ඒකෙන් පොඩ ඉන්න උඩට ඊ ගිලිනෝ ගිලිනෝ උඩට නෝ ඉන් nether වලට යන්නද නෑ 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 ඔකේ ලිප ෆෝට්‍රස් එකක් ගාවම ඉන්නේ නේ. ඌ බං ඒක මගේ කට්ටලක් එකක් යකෝ. මේ මෙහෙකුත් තිබ්බා. මචං වෙල්කම් ටු මයි පෝටබල් ෂොපින් දිස්ත්‍රික්. හරිද? දැන් උඹට මෙන්න මේ දේවල් මගේ මිලදී ගත හැක. අඩු උඩු. ඩයමන්ඩ් වලද? ඩයමන්ඩ් හරි අයන් හරි. ඔය දෙක තමයි දැන් නැත්තේ. අයන් වලට ගන් පවුඩර් කීයක් දෙනවද? ඔය 16ටම දියන්කෝ අයන් පහක් නෑ අයන් පහක් අයන් තුනක් දියන්කෝ තුනක් ඇති ඕනේ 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 අඩු ඉවත් එක බෑ බෑ එකෙන් මුකුත් මෙතනද අයන් තුන වැයකු තියෙන්නේ අඩෝ දරුවේ ආයි මැරුණොත් ෂීල්ඩ් එකක් හදා ගන්න තියෙනවා නමුත් මෙතනින් මුකුත් මෙපද එතනින් වැඩකට ඇති දේවල් දෙක තිබ්බේ ඒක තමයි සැඩල් එක ඕද ගන්න ෂැඩල් එකත් මන් දෙන්නම් අයන් දෙකකට දෙකකට මොක වටිනවා මට අයන් නෑ බන්ද අපි අයන් හොයන්න යන්න බං ඊට කලින් අඩවන්නේ එක වටින කතාවක් ඈ මොන මුකුත් දෙන්නේ නැහැ නම් හොයා ගන්න පුළුවන් ෂැඩල් එක තමයි මෙතනින් හොයා ගන්න අමාරු බං ෂැඩල් එක හොයා ගන්න බෑ මන් ළඟ තියෙන්නේ දෙකයි ලාස්ට් ඔෆ් එක රුයින් නෙදර් එකකට යන්න ඕන ෂැඩල් හදන්න බෑදෝ හදන්න බෑනේ මොකටද ලාස්ට් ඔෆ් එක ගෝල්ඩ් 25කට ෂැඩල් එක දැන් මංගා ගුයියක් තියෙනවා කියලා බලන්න මංගා ගෝල්ඩ් නම් ඇති බර්ගර් හේ ගයිස් කොහමද කඩිය ගිය මොලේ අඩෝ අරු බලන් ඉද්දි ගේ හදනවා මං අර දෙවෙනි තට්ටුවකුත් ගහනවා ඌ ගේ සීන් නේ ඌ ගේ පික් එක කමකටද 25යි ගෝල්ඩ් 22යි තියෙන්නේ 22යි තියෙන්නේ හරි 22 වරෙන්කෝ ඔයාලට ඔයාලට වෙන දේකුත් දෙන්න මට ගෝල් දෙකක්වත් තියහන් අඩු හොඳට අරේ ගිහිල්ලා මේ අහරි උඹේ ඔෆර් වලට ගිහිල්ලා අරුන් ගිහින් මේ ඔෆර් එක දාහංගම චෙස්ට් එක යටට උඹ දෙන දේවල් ටික මම පපුව ෆිෂ් තුනයි තව ගෝල් 10යි තව ඉතරේ තව වටින දේවල් තියෙනවද නැද්ද මෂ්රූම් නේද බලලින් නෑබ පොඩ්ඩයි හම මේ ටික අරන් ඉන්න උඹ ගාවට බොබ්බගේ මහලකෝ මේ මොකද්ද පෝටබල් එක කියලා කිව්වද නේද පොඩි මේ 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 උස්සන් ඉන්නේ ඇත්තම ගානක් දුර අඩ මම බල්ලා ගන්නම් බං ඉතින් බල්ලා කියපන් අපිට ගත්ත හැකි ගයිස් මෙන්න මේ ස්පෝ බ්ලොසම් දෙකක් දෙකක් ගන්න කමන්නේ දෙකක් ගත්ත දෙකක් ගන්න උඹට තියලා ගන්න අපි කතාවට ගන්න මොස් නැද්ද මොස් මං අරන් ඉන්නම් ඉන්න අපිට තමනද මේ වගේ මොස් දෙකයි gold ingot 10යි copper fish 3යි නේ copper fish 3යි ආ මෙන්න මගේ offer එක එහෙනම් combo ඉල්ලුවේ මොකද shuttle එක නේ shuttle එකයි gun powder 16යි go ink sack 2යි ඉදා ගත්තොත් මොකද මූ යකෝ වැඩිපුරත් එක දුන්න ගමන්නේ යාළු මොකද එහෙම තමයි අපි එහෙම තමයි ආ කෙන්න ඉඳක් අපි යනවා friend සුන්දර බලන්න අපි ගමේ නැගපන් අද කල් අල්ලග බඩ යටින් ඈ ආ ඉල බඩ යටින් කියලා නුකෙන් අතල්ලන්නේ බය ෂුවර් නෑ ෂුවර් නෑ මේ ඩයමන්ඩ් ටික තියෙනවා පරිස්සම් වෙලා gederෙන්න ඕනේ ඩයමන්ඩ් බඩු ටික තියෙනවා
කඩියත් එක්ක කරෝ කියන ෆ්‍රෙන්ඩ් හරි ආරක්ෂිත ප්‍රෝ ප්‍රෝ කඩියට මචන් ඩයමන්ඩ් හම්බුණා කියන්නේ එතනින් එහා මාව පරද්දන්න එකක් නෑ බා හරිනේ මොකද ෆ්‍රෙන්ඩ්ස් අපි යන අපි යන අපේ ප්‍රෝ කේන් එක නූබ් කවුද අඩෝ මේ පුච්ච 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 නැති මාළු ගොඩක් තියෙනවා 32ක් තියෙන. එච්චර අරන් ආයේ මගුල්ලකට කියලා තමයි මට අහන්න තියෙන්නේ. පුච්චපු නැති ඒවා බා. ඒක තමයි අරන් ආයේ. ඒක කන්නත් බෑ. එළෝම යට ඉඳන් කප කප හිටියේ බා. එළෝටත් නැහැ මෙළෝට. මාළුන් කප කප හිටියේ මාළු කප කප ඉන්නකොට දැන් ඔබම ආව එක්කන්. ගයිස් ඔයගොල්ලෝ අහලා නැහැ නේ මාළු කපනවා කියලා. මාළු බානවා කියන්නේ අහලා තියෙන්නේ. මාළු කපන්න නේද කොහොමද බං? නෑ නෑ මං කියන්නේ මං කියන්නේ උබලා මේ මාළු අල්ලන්න ගියාම මාළු කපනවා කියලා අහන්නේ නැනේ බා. අල්ලපු මාළුටි කප කප හිටි. අල්ලපු මාළුටි කප කප හිටි අසර්ලයි. මම මේක අතට එකපාරක් ගියා. අම්මට ටෝච් ගත්තේ නෑ බං. මං ඉතුරුටි ගියේ නෑ මොකද මේ මට ෆෝචුන් අරන් එන්න ඕන නබ. ටෝච් හදන්න මං ගාව කෝල් නෑ බං. ඒකින්ද මට ටෝච් නෑ අතරම කියනවා නබ. එක ටෝච් එකක් තියාති. ආ එක ටෝච් එකක් අතේ. හා හදාගනින් ඔය කෝල් පිටිපස්සේ. අර. පැන්නා. පස්සේ වෙරි කෝල් වෙලා ආවා. ආන්දර කියන්නේ. මට ලොකේ. පැනා. ලාවා එකට පයින් එපා මොඩේ වගේ. ඉච්චර මොඩ නෑ බං ඉතින් හෙන්ට මේක යටි මම දාන ලාව වලින්ම තමයි වැටෙන්නේ මේක යටි මේක යටි මේක යටි අඩිය මාව සත්තු බලන්න එක්ක යන්න හදන්නේ වෙයි how is this how is this වැටෙනව how is this මචං පොඩයි නම් මගේ ෆෝචුන් පික් එකක් සෙක් ගන්න ඕනේ ජීවිතේ ෆෝචුන් තමයි අයන් හම්බුනොත් මයින් කරන්න එපා හරි මං කියන්න ඔබගේ ෆෝචුන් එකෙන් ගමු අපි හයි මේ කේව් එකේ ලොකු බා ඔච්චර ලොකු නැතරනේ අයන් නැහෙනේ ඒකනේ හරි හැටි අන්න අයන් තියෙන තැන කම්මුණා දුවනවනේ එතනට මං එහා කොනේ බා හේද එහා කොනේ එහා කොනේ වැටිද බහල් දුඩුංග නෑනේ කොච්චර හරි හුට ආහාර තියන හරි අපි දෙන්න දෙක දිවිල්ල මේ උඩ ඉඳන් ක්‍රීපර්ස් ලා වැටෙය අම්මෝ මේ මෙතනක් තියෙනවා මෙතන බයෙන් පහු කරන් ගියා. ආ දැක්කේ නෑ බා මං එක අයන් නෑ ටාගට් කරන්න ගියේ. අම්මෝ අයන් මෙන්න අයන්. මේකත් එක අයන් එකයි බා. කොහ මේ මෙතනත් ඇත්ත. අම්මෝ නෑ බන් දෙකයි. උහ් අයන් 32ක් තියෙනවා. අම්මා ඩුඩු. අර ෆෝචුන් දෙක තියෙනවා. ඉන්න මං ගහන. අම්මෝ අයන් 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 අම්මෝ මෙන්න අයන් වෙන්න. මං ඔයාව ප්‍රොටෙක්ට් කරනවා මචං ඉතින්. එහෙම කියලා ටික වෙලාවකින් බ්ලෝන් බයි ක්‍රීපර් කිව්වොත් නේ. නෑ එහෙම වෙන්නේ නෑ මචං. ඔහෙද යකෝ හැංගෙන්නේ මූ හැංගි හැංගි ගහන්න බං ඔට්ටු නෑ බා ගයිස් ඉතින් මේ අපේ ප්‍රෝ කෙන් මාව ඩිෆෙන්ඩ් කරන මෙයාලගේ ටික වෙලාවකින් මලොත් ඉතින් මං යනවා යන්නේ නම තමයි එතන නැද්ද නොක් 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 ඉදර ආවුද කවුරුත් නෑ කවුරුත් නෑනේ එල කිරිබ කවුරුත් නෑ මොබට උත්ප ගන්න බෑනේ ගයිස් පිරුණට පස්සේ හරි මම පිරුණා අය මගේ ඒක නෑ මගේ දොර උඹට ආවද කොහෙද කමන්නේ නෑ ආ උනේ ඇවිල්ලා මේ අපි ලෙවල් කීයද ලෙවල් 31 ඉන්නේ ඩයමන්ඩ් එච්චර නෑ මේ හැයි ආ මෙතන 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 නෑ කියන්නේ හම්බුණා ගියංග මෙච්චර උඩින් ඕබ මේ තියෙන්නේ බෑ ආ ගන්න එපා ඔය ටික ඉදා අඩු ඩ්‍රෝන් එක ඩ්‍රෝන් එක ඩ්‍රෝන් එක වරෙන් උඩට ආ මේ ඩයමන්ඩ් නෑ දෙන්නද අපල් ඩයමන්ඩ් කියා කීයද කියලා අපු ඉඳ කිරක මේකයි නේ ආයෙනුත් තියෙනව බං එතන. ආ ඩායි තව එකක් තියෙනවා. තව එකක් තියෙයි. ආ හර්තුම. මලඟ දැන් ඩයිමන්ඩ් කීයක් තියෙනවද? 6ක් නේ. 6යි. හර ඩයිමන්ඩ් නුඹ පහු කරන්න ඇවිල්ලා තින්නේ. ඉරාට ඩයිමන්ඩ් තිබ්බත් ඇරෙන්නේ නැහැ මට ගන්න බෑ. ගන්න පුළුවන් ඉතින් අඩුවෙන් හම්බෙන්න. අම්මට එකෙන් තුනක් ආවා කියහංගෝ. එක්කනේ ෆෝචුන් වල වටනාකම. මල් ලැපසාර ලෙවල් ඩි. මාරුබ. ආ මේ 6ක් තියාගෙන ඉන්නේ. දැන් එතකොට කීයද මලඟ? මට මෝඩ කෑල්ලක් අහු වෙලා හරි කරදර මටර් ලාවලේක් එක මේ විතර හරි වරෙන්කෝ ඕ බම් හරපු කරන් ගිහින් දැන නෑ යකෝ මෙහෙම ආ මෙහෙදී අඩෝ නෙදර් වගේම ඕ බලපම් මේකේ ලොකු අපි උඩ ටික සර්ච් කරලා යන්නේ අපරා දෙන් ඩයිමන්ඩ් පහු කරන් ආවන ඇත්ත කෙන් මෙහි විදුලි බල මණ්ඩලයේ තමයි බං හොඳ අයවද අය අයව ගම්ම තාහන වරෙන්ක ඔන්න ඔන්න හොම තමයි මට එන්නේ කීද කෑලි කෑලි ගොඩාක් තියෙනවා බං මගේ රෙකෝඩින් එකේ
ස්ටෙප් බයි ස්ටෙප් වලින් මේ පල්ලෙහාට බහින කලින් අපි ළඟ තියෙන වටින් ටික මේකට දාලා යන්නද? මාත් ඔහොම තමයි කරේ. සිරාට මාත් ඔහොම තමයි කරේ. හැබැයි මේ තිබ්බ මේ එකේ, ඒ කියන්නේ තිබ්බ තැනින් උඩම තමයි දාලා ආවේ මන්න. මේ මේකේ රිස්පොන් පොයින්ට් එක සෙට් කරහන්. දෙකක් බෑ මදි වුණොත් මම මේ ටික ඔව් බෝන්ස් 11ක් තියෙන මංග. ආ එහෙනම් හරි. අර අර යහපත ඉන්න පපියෝ යාළු කරගෙන. දැක්ක දැක්ක මං යනවා. ඉනි මම මේක රෙකෝඩ් කරන්න දාන්නේ. හලෝ ෆ්‍රෙන්ඩ්ස් අපිට මේ පපියෙක් හම්බුණා. අපේ කඩියන එකේ යාළු කරගත්ත. දැන් මාත් එකෙක් යාළු කරගන්න හදන්නේ. අඩු වන් ෂොට් යාළු නබ. වන් ෂොට් ගියම් මත. නයිස්. එන්න පපී පපී එන්න. ජිකු කු කු කු. උඹ යමං ඌ ටෙලිපෝට් එකේ උඹ ළඟට. ඊට පස්සේ බෝට් වල දාන්න ඕනේ හැබැයි. හරි හරි. රිෆ්‍රෙන්ස් අපි පපිය වරගත්තා. ඒ විතරන්නේ අපි පට්ට ලොකු මයිනින් අතලයක් ගත්තා නේ. පට්ට ලොකු මයිනින් අතල ඩයමන්ඩ් 64 14 කීපංකෝ ක්‍රියේටිව් කියලා ගාන උසල පොලේ තොපිලා කනවා ටී බේ මම ඈ පරිය අඩු මම එන අතල කියන්නේ මම බූට් රවුම් ගහගා. පැය දෙකක් විතර මයින් කරා බා. ආ ෂිෆ්ට් එකේ වුණා. පැය දෙකක් කියන්නේ අම්මට සිරි. පට්ට පට්ට ලූට්තුගේ අපි අන්තිමේදී මේ ඩයමන්ඩ් නැරෙන්න අනිත් දේවල් මගේ ඇර ගි. ඔව් සිරාවට ඉඩ නැතු. පේනවා ඇතිරි මේ යටම යටම මේ හොට් බාර් එකේ. මගේ ඉන්වෙන්ටරි අරපු ගමන් පේනවා බං ඉතින් ඩයමන්ඩ් ටික. මගේ ඉන්වෙන්ටරි පෙටන්න ඕන. මේ ඩොක් එකක් හදුම් බං මේ හැරි. ඩොක් එකක් හදන්න ඕන. මේ බෝට් ටික මන්ද. මේ කේවල් ගාව ඩොක් එක හදු. මේ බෝටර් ගහවම වෙනෝනේ ඉලිට වරෙන්කෝ දැන් මේ ටික බෙදා ගන්නත් තිබේ ඇත්ත උඹලා ගයන්නේ නෑනේ බල්ලට වැදුනේ යකෝ මගේ පපිය තාම බෝට් වෙන එක මං ගෝ පස්සේ ගන්න එ එ එ ටෙලිපෝට් වෙලා හරියනවා ඕ බං ඌ එන්නේ ඕ වරෙන්කෝ උඹ කාපු ඉඳ නෑ වෙයි දැන් තියෙන ඔක්කොම වටින දේවල් මේකට දාහන් ඕකේ ෆ්‍රෙන්ඩ්ස් මේ බලන්න අපි ගාව තියෙන ලූට් ඔකේ එන්න බලුත් වටිනවනේ අයන් නෑ කී කී හිටියනේ නයන් නෑ කී කී හිටිය ෆ්‍රෙන්ඩ්ස් හරිද අපි නෙදරයිට් එක මේ ඔබ්සිඩියන් ටිකන අපි නෙදරයිට්ලු බලපන්කෝ කියවිච්ච වචන තියෙන ඔක්කොම වටින දේවල් දාහන් ඈ දානක මං යකෝ අය අයන් අවිටින් වටින දේවල් නෑ ආ ඔන්නෝ තමයි තියෙන්නේ තව වටින හරිනේ එතකොට දැන් මෙතන ස්ටක් අයින් මේකෙන් 4යි 1යි 2යි 3යි 4යි 5යි පම්කින් 4ක් ගත්තා මං කොහොමත් ඉතින් ඒක ගන්න වෙයි හරි නම මං පම්කින් 4ක් ගත්තා උඹට අයන් ස්ටක් මයින්ක්‍රාෆ්ට් මයින්ක්‍රාෆ්ට් කාඩ් එකක් ගත්තා හරි මල් ළඟ මයින්ක්‍රාෆ්ට් එකක් තියෙනවා උඹ අයන් ස්ටක් 3ක් ගනි ස්ටක් 3ක් 1යි 2යි 3යි ඉතුරු ටික මගේ ඔබ්සීඩියන් 32ක් ගනි හරි ඊට පස්සේ උඹට ඩයමන්ඩ් දෙන්න ඊළඟ මයින් කාඩ් එක දෙමු මේ වීනු රෑට හරි කාට හරි ඔහොම කරමු බලන්න ෆ්‍රෙන්ඩ්ස් ඩයමන්ඩ් 32 ගන්න මේ ඩයමන්ඩ් 14 ගන්න ආ තෑන්ක්ස් කීයක් තියෙනවද මලගේ 47 ඒ ඇති අර ටික හදුවම හරි බං යනවා ලෙෆ්ට් ඒක තමයි ඊට පස්සේ ඕන වුණොත් ආයි මල්ලකට හරි මං ගෝල් 32ක් ගන්නම් ඉතුරු බ්ලොක් මේ මොනවාද ඉංගර්ට් දෙකයි මේ ටිකයි වාග ආ ඉංගර්ට් දැන් ඉංගර්ට් හතරක් ලැපස් 32ක් ගන්නවා. ඊටර ටික ගන්න. එන්ඩබල් දෙකක් තියෙන එන්ඩබල් එකක් ගන්න. නේම් ටැග් උත් එකක් ගන්න. හරිනේ එතකොට. කොපයි බෝනු 10යි 10යි. ක්‍රේ ලිස්ට් එකක් ගනින්කෝ. එල. මේ ග්ලෝ ඉන්ක්ස් එක මේ බාගිකුත් ගනින් ඔය 18 ගනි. අපි දැන් ඉඩත් නෑ බා. මම පිකැක්ස් එක දාලා යනවා දැන්. චේන් ටික උඹ ගනින්කෝ අවුලක් නෑ. මන්ට කොපර් ටික ඕනේ. පොර ආ ගමන්නේ කොපර් ගනින්. කොපරේ කොපරේ පිපිඤ්ඤා අය නින්ගට උත් තින උඹගා මේ මයින්ක්‍රාෆ්ට් තව එකක් තියෙන එක දෙමු අරුට නින්ඩරට දෙමුනේ එතකොට හරිනේ මේ ඉංගෝට්ටිය දෙමු උට ඔය ටික කොහොමද තියා හරිනේ නේද කම්ප්ලීටඩ් ඕන රෙකෝඩ් කරලා අපි හොර බොරු කරේ නෑ රෙකෝඩ් කරනකම මං ගා ඩීල් කරේ මේ මොකද්ද මේ කෙන් මොකද්ද මේ
ආයෙත් මේ දවගේ දවස කියනවා අනිත් දවසේ මම උඹ ඇතුළට මරලා එන්නේ අඩෝ නෝබ අඩෝ හිම ක්‍රේබ මුටුනේ බෙස් ෆ්‍රෙන්ඩ් ෆොරෙවර් හරිද අඩෝ අඩෝ අපි දෙන්න මේකට ගත්තේ එක බෙස් ෆ්‍රෙන්ඩ් ෆොරෙවර් අඩෝ කෝබම් මගේ බාලා ඌ අතුරු දහන්නේ නෑ අර උඹ අතන වාඩි කරලා තියලා ඇවිල්ලා ආ ක්‍රීපර් කෙනෙක් ක්‍රීපර් කෙනෙක් ආ ෂෝ ඇයි නැගිටපන් අන්නේ හිම මේ වරෙන්ද යකෝ බට ඉන්න ගේකුත් නෑ උනට බල්ලොත් ගෙදර නැගි මරු හැබේ වටේ බලන්න මේ අපේ මෝඩ ඩොගියා මේ නේම් ටැග් එකක් හම්බුනා මට දාන්න පුළුවන් නේ හැබේ ඔව් ඇන්විල් එකක් හදා ගන්න ඕනේ මං අර තිබ්බ අයන් වලින් ඉතින් පුළුවන් නම් දැන් ඇන්විල් එක හදපො ඇත්ත මගා වැඩිපුර තියෙන එකකින් දෙකකින් හදපො අර මෝඩ ඩොගියා මල් ළඟ වැඩිපුර නෑ යකෝ උඹට ස්ටැක් තුනයි දුන්නේ මට දෙකයි දෙකම අරයි තියෙන්නේ ඔකේ මේ මොඩ ඩොගිය ඔකේ දැන් ගෙනාපු බඩු ටික ගෙනාපු බඩු ටික දැන් ඉතින් පුරවන්න එපයි නේද බෝට්ටු කුත්ති මං ගා මරු හැදේ හරි ගයිස් ඉතින් මම දවස් දෙකකට ඔ දවස් දෙකක් ඔ දවස් දෙකක් වගේ දෙකකට පස්සේ සර්වර් එකට මේ ලොග් වුණා විතරයි අන්න අතන පට්ට ලොකු ගයක් වෙදිලා තියෙනවා බෑ කෙන් ගෙන් ආ අතන සාපේක්ෂ පොඩි ගයක් ඈ අතන සාපේක්ෂ පොඩි ආ මේ මොකද මේ නෑක මම්ම දාපු චෙස්ට් එකක් දුකද මෙතන මොකද්ද මේ තියෙන්නේ තෑන්ක්ස් කබල් ඩීප් ස්ලේට් වලට අම්මට සිරසිරාවට මොමට ෆෙදර් ෆෝලින් 3 මේකක් දීලානේ අම්මට මේ අපිට වැදගත්ම වෙන කෙනෙක් මේ අපිට වැදගත් වෙන කෙනෙක් ආවා මලක තෝන්ස් තියනවාද කියන්නේ ඔක්කොම කලින් තෝන්ස් තියෙන ඒවා ගලවන්න පොඩක් නේ මගේ බෝට්ටුවක් හදා ගන්න ඕනේ හරි මෙහම මෙච්චර කාලයක් හොය හොය හිටියේ මොකද අපිට විලේජ් එකක් මට හම්බුන්නේ නැහැ ඒක හින්දා අපිට මේගොල්ලන්ව හොඳ කරලා තමයි වැඩේ කරගන්න වෙන්නේ දැන් මේ වෙලාවේ සර්වර් එකේ කවුරුත් නැහැ ඉතින් මම මෙයාවේ සර්වර් එකේ කවුරුත් නැති වෙලාවක අපිට දැන් මේව හොඳ කරන්න වෙනවානේ ඒකට අපිට ඕන වෙන්නේ හරි මේකේ මොනවද තියෙන්නේ ඩීප් ස්ලේට් වලට කියලා තියෙනවා මොනව දැම්මද කියලා මට තේරෙන්නේ තෑන්ක්ස් කොම්ලෝ ගන්න කීයකද දැන් මේ වැරදිලා තියෙන්නේ කොමාරි යාගේ මට කෙන්ගේ කෙන් තමයි මේක මං හිතන් දැම්මේ කෙන් ගේ මට අම්බල් තියෙන ෆෙදර් ෆෝලින් 3 බූට් එක ඉතින් ඒක පට්ට thank you කෙන් thank you ඉතින් යාගේ එපිසෝඩ් එක බලන්න මන් දන්නේ නැහැ මොකද්ද ඇත්තටම උනේ කියලා මොකක් යාමගෙන් ගත්තද දන්නේ නැහැ ඔක ෂුවර් එකට මගෙන් ගත්ත දෙයකට ආය දාපු දෙයක් එහෙම වෙන්න ඕනේ හරිද මගෙන් ගත්ත දෙයකට දාපු දෙයක් තමයි ඔය තියෙන්නේ අද අපිට මෙයාම හොඳ කරගන්න අද කියන්නේ මේ තාම මේ දෙවෙනි එපිසෝඩ් එකේමයි ඉන්නේ හරි බ්‍රුවින් ස්ටෑන්ඩ් එකක් හදන්න අවශ්‍ය දේවල් නැහැ හරිද නමුත් මට නේම් ටැග් එකක් තිබ්බ නේද නබා නේම් ටැග් එකක් තිබ්බද බලන්න හරි නේම් ටැග් එකක් තියෙනවනේ අයනුත් තියෙනවනේ මම දැන් මෙයාව නම් කරනවා මොකද මෙයා ඩීස්පෝන් වුණොත් කියලා මට බයයි ඒකයි හරිද හරි මගේ තිබ්බ ඔක්කොම් පොටේටෝ ටික මෙතනට මෙයා වෙලා මගේ තිබ්බ ෆර්නස් එක්කෝ අමිති හරි මම මෙතනට මේක දාලා මේව කරනවා ඕක දාන්න නැතුව අපි මේ ලාබකට ගන්න බලමුද නැත්නම් අපරාදේ එකයි මට එතන තිබ්බ XP ඔක්කොම ආවා කියනවා මට පොඩින් අපි ලාබකට ගන්න බලමු මේ අපි දැන් යම් බලන්න කෙනෙක්ගේ ගෙදර බලලා ඉන්න ඔක්කොම කලින් පට්ට ලොකු ගයක් ගහලා නේ මම එක පට්ට මං ගිහිල්ලා එන්න ටිකට අර බලහන් විනුවා පොඩි ගයක් ගහලා ආතල් එකේ ඉන්නා නැමෙතස් මොකක් හරි හදලානේ විනුවා මොකක් හරි අමතස් මේකක් හදලා තියෙනවා අබ්බලු මෙක් ගිහලා ගිහින් ඉන්න බලු මමුගේ ඩීප් ස්ලේට් අරන් තියෙන සීන් එකක් තියෙනානේ මම යාලා ගස්සේ කුත් ඉන්නාද මම මෙයාටම කියලා ආව මේකක් හදාගෙන තියෙනවා ඉතින් එයා යාටම කියලා ආව මේක හදාගෙන ඉඳලා අතන මොකක්ද අර තියෙන්නේ
යන් ග්‍රීන් හවුස් එකක් වගේ මම බී ෆාම් එකක් තියනවා යාට ඒකත් හොඳයි යාටම කියලා බී ෆාම් එකක් තියනවා වල අපේ ගෙදර වෙනක් තියෙන කියලා යාගේ මෙතනින්ද එන්ට්‍රන්ස් එක ඔව් එන්චැන්ටින් රූම් මම පොඩ්ඩක් රහසිගත විදිහට නම් මට දෙරි ඒක අමුතුම විදිහකට තියෙන යා එන්චැන්ටින් රූම් එක ඒක ලස්සනට හදලා තිනවා මෙතනින් ගහමු මොකන්ද ස්ටෝරේජ් රූම් මම ස්ටෝරේජ් එක ගන්නට පිළිවෙලට ඕගනයිස් කරලා දාලා තිනවා කැමතිම තරම් උට ඒකත් හොඳයි මෙතන මේකක් හදලා තියෙනවා මෙතන අනිත් දේවල් ටිකක් තියෙනවා මේ හැම එකටම අය අප්ප මේ අයන් ඩෝස් දෙ මෙතන යාර ලොබි එක වගේ හදලා තියෙනවා මෙතන උඩට ගියාම යාගේ නිදන කාමරේද වේදනේ හැව මෙතන බල්කනි එකක්ද ඔය වගේ ෆීල් ඉන්න හැරලා තියෙනවා අත්‍තරම ගිය හොඳයි අත්‍තරම ගිය සුපිරි කාර් ලක්ෂණ විදිහට එක වෙනස් විදිහකට ගහලා තියෙනවා හරි මේකත් එක්ක මගේ එක බැලුවාම නේ මගේ එක මොකද්ද ඒක වගේ තාම මම මුකුත් හදලා නැහැ මේකයි සීන් එක වෙන්නේ हलो ඉතින් ඔයාගේ මං ගෙදර ටුවර් එකක් දුන්න අපේ වීවර්ස් ලට මං ඔයා ගෙදරට ගංගුවා ඉතින් හැබැයි මේ අර මට ටැග් එකක් දෙන්න තියනවා කිව්වේ බූට් එකද ඔබ මේ සිරාට මං එක විහිළුවට ඉල්ලුවේ කියාගනි අඩෝ සිරාට අඩෝ සිරාට මොනවාද මගෙන් ගත්ත මම මේක තේරෙන්නේ නැහැ තෑන්ක්ස් කොබෙල් ඩීප් ස්ලේට් වලට ඒ කියන්නේ උඹ මගෙන් ඩීප් ස්ලේට් ගත්තා ඒකට මේ බූට් එක දුන්නද? යප් ඩීප් ස්ලේට් ස්ටැක් කීයක් විතර ගත්තද මං ඉතින්? මං හිතන්නේ 3ක් විතර 3ක් විතර මට වට්ටව. තෑන්ක්ස් බං ඉතින් මේ මේ මාම පීස් එකට ඉතින් අම්මට උඩ තාපොඩේ මුගේ ගාවට යනවා මරු හැබැයි. අහා එපා මේ මොකද්ද? ඕක විලේජ් කෙනෙක් කරන්න තියෙනව. හැලෝ මේ ඔයා ටුවර් එකක් ගියාද? ඔව් ටුවර් එකක් ගියා මට විනුවක් ගියේ පැත්තට යන්න බැරි වුණා මේ මගේ රහසිගත ඒරියා එක දැක්ක ඒක රහසිගත කොහෙද ඒක බෝඩ් එකක් අම්ම ගහලා තියෙන්නේ අඩෝ ඒක රහසිගතයි කිව්ව ෆ්‍රෙන්ඩ්ස් මෙයා මේ විලේජ් එක මරන්නව තල්ලන්නවත් එපා නෑ නෑ මොලේ තියනවනේ මං හිතුවේ මොලේ නෑ තවත් රහසිගත ඒරියා එකක් තිබ්බා දැක්කේ නැද්ද මං එච්චර මේ ඉන් ඩීටේල් බැලුවේ නෑ හැබැයි ගෙදර නෙමෙයි ගේ පිටිපස්සෙ ඉන්නකෝ අර බී ෆාම් එකද අර විලේජර්ස් ලා සෙට් එකක් කියලා ඕන් ටික මග අරලා යම්බා බීෆාම් එක තමයි බ. ආ බීෆාම් එක මම දැක්කව. උඹට සිල්ක් ටච් හම්බුණාද? නැහැ. පෙතර කොහමද බීස්ලා ගෙනාවේ? රෙඩ ගෑල්ල ඉඳින් දාන්නෝනේ. උඹ මලක් අරන් බීස්ලා ටික දැම්මාවද බ? ඔව් බ. අම්බෝ යකෝ. මුහුදක් අර ගඟක් දිගේ දැම්මාවේ යකෝ. අම්මාට සරි. ඒක වටපම් මේ මේ ඔය එපිසෝඩ් 2 එක කොහොම හරි ඉවර කරා ෆ්‍රෙන්ඩ්ස්. එපිසෝඩ් 2 ඉවරද? ඔව් බ. දෙලෝස් කියා දිසේ ගහුවත් බං මේ මගේ මේ එපිසෝඩ් 2 එක බයි යන්නේ තාම. ඒ වගේ හදන එක නේ ඒක තමයි මට දැන් බයි ගේ හදන්න දව කරන්න මරන් කො හෙල්ප් එකක්ද අඩෝ මන් ඩයමන්ඩ් මේවා ටික ඔන්න මෙන්න කැඩෙන්න ඇවිල්ලා ආයෙ හැදුවා බ ඩයමන්ඩ් දාලා ආ ඒක නම මොනවද ඩයමන්ඩ් ඩයමන්ඩ් නැද්ද කීයක් තියෙන ඩයමන්ඩ් ඩයමන්ඩ් දැන් නම් 9ක් වගේ ඇත්ති තමයිට අම්මට උඩු මූ ගාවින්මයි යවෙන්නේ මට මතව නෝ මෙයා මට උඩු අඩෝ මේක නම් රෙකෝඩ් කරගන්න තිබ්බම සාක්ෂි පිට සාක්ෂි මගේ එකේ තියෙනවනේ පොඩ්ඩක් මට කියහන් කොහොම හොඳයිද මේ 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 දී දාලා හොඳයිද ස්ටෝන් බ්‍රික් දාලා හොඳයිද ස්ටෝන් බ්‍රික් හොඳයි බා ස්ටෝන් බ්‍රික් එක හොඳයිනේ පොළොවේ අරට ගැලපෙන්නේ නැහැ දී අන්න ඒකයි මාත්තුළු මේ මොකද මේ මෙතනත් තියෙනවා මේක මේක මාර ලස්සනයි ඒ කියන්නේ අර මුඹේගේ එළියෙන් බලනම ඩීටේල් නැහැ මුගේගේ ඩීටේල් තියෙනවා බා මෝ දැන් කිව්ව හැබැයි මේ ගෙදර නමුත් මදි ගිය මේක මදි යකෝ මෙහෙම හැරිලා යද්දී මේ ඉවරයි නිබ මේ දොරේ ගාව පස්සේ දොරප ඉස්සරහන් ආවම පයි ස්ටෝන් කටර් ස්ටෝන් කටර් එකයි ක්‍රාෆ්ටින් ටේබල් එකයි ෆර්නස් ටිය ගෙවුවාම හරි ඔව් මේකද මේ සයින් එක අපි දුන්නු gift එක මම්මට දීලා මොකද්ද gift එක ඇයි අපි අර තියලා තිබ්බ රේල් ටිකයි මයින් කාට් එකයි හා ඒ ටික දුන්න මේ මු රූපත් ගාලා මේ බලන්න මන් දුන්න ඩයිමන්ඩ් එක හැවුද? ඔව්. කීයක් තියෙනවද? 9ක් තියෙනවා. 10ක් කරලම දුන්න නම් හොඳයි පස්සේ ගෙනල්ලා දෙමු. කොහොමද ගෙවත්තේ මේක? Amazon එක මේ
මම ගියෙත් නෑ අපිට තන යටින් අපමණ මේකකුත් හදලා මට සි මර කෙලි මමතස් බ්ලොක් වලින් ගහලව මෙත මෙතන දැන් චැටින් රූම් එක මෙතන ජනේලයක් කිය ජනේල එහෙම තමයි මට ඇවසුයි ඔය බිල්ඩින් අයිඩියා මරුවේ ඔයින් තව ගස් නෑ නෑ ඊළඟ ඩාක් කෝක් නෑ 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 කිසිම බ්ලොග් එකක් නෑ මගේ බ්ලොග් එකක් නෑ යකෝ ඔ ප්ලෑන්ක් ටිකක් තියෙනවා එච්චරයි චුට්ටයි ඒක 30යි 10යි 5යි මට දැන් තියෙන එකම අවුල මේක මේ මේකට මට ජනේලයක් දාගන්න විදිහක් නෑ යාළුවේ ජනේලයක් ද ජනේලයක් නෑ උඩට තමයි ඉතින් එච්චරයි ඔන්න ඔහම ගහලා ග්ලාස් පේන් ගහන්න බෑනේ මේකේ බෑ බං හරහට වදින්නේ නෑනේ හරහට වදින්නේ නෑනේ ඔයි ගහන්න එපා හරි ඉතින් ගයිස් අපේ මං කෙන්නෙක් එකතුලා මේ ඉන්නේ හොර ගෙඩිය වගේ හැංගිලා කෙන්නෙක් එකතු වෙලා මේ මෙන්න මේක මේ බේස් එක අපේ පැය කීයද පැය පොඩ ඉන්න මං කෙන්න මයික් එකට ගන්න එතකොට අපිට කෙන්ගෙත් අදහස් ගත්ත හැකිනේ මගේ අත්‍රා යාළු කෙන් මං හැංගිලා ඉන්න බුවිට ඔය හැංගිලා තමයි දැන් දරුවියක ඩයිමන්ඩ් ආම් එකක් හදාගත්තේ අපි මේක මේනේ ඔබ වරෙන් ඔබ මෙතන හරි ඉතින් ගයිස් අපි දැන් මං කෙන්ෙක් එකතුලා පැය දෙකක්ද පැය දෙකක් තුනක්ද තුනක් විතර මේක හදුවනේ මං හිතන්නේ පැය තුනක් විතර කියලා ඔය ගයිස් පැය තුනක් විතර මම මේකේ બ્લોක් එකෙන් બ્લોක් එක ප්ලේස් කරන වීඩියෝ එක දැම්මේ නැහැ මොකද එහෙම දැම්මම මට පිස්සු වෙන්න ඕනේ හරිද ඉතින් මෙන්න මෙහෙම අපේ මුල් සෙක්ෂන් එක නා මෙතනින් මේක තමයි ඉන්ටීරියර් මොකද හදලා නැහැ මෙතනින් පළවෙනි සෙක්ෂන් එක නා ඊට පස්සේ ඉස්සරහෙම ගියොත් දෙවෙනි සෙක්ෂන් එක මේ විදිහට නම් මෙතන මං එන්චාන්ටින් රූම් එක දාන්න හිතන් ඉන්නේ ඊට පස්සේ අනිත් පැත්තට ගියොත් තමයි තව සෙක්ෂන් එකක් එනවා ඔතනින් මේ සෙක්ෂන් දෙකෙන් එකක් මේ ස්ට්‍රේජ් රූම් එක වෙනවා ඊට පස්සේ අනිත් පැත්තට ගියොත් අනිත් පැත්තේ සෙක්ෂන් එක තව මොකක් හරි වෙනවා ඒක මම තාම හිතලා නැහැ හරිද ඒක අපි ඉන්ටීරියර් එක හදමු ඉතින් හරි ඉතින් ගයිස් අද එපිසෝඩ් එක ඔතනින් ඉවරයි එහෙනම් ගයිස් ආයෙත් දැස්ක මේ වගේම එපිසෝඩ් එකකින් හම්බෙමු සුබ දවසක්